ඔබ සැබැවින්ම සිදුහත් කෙනෙක්ද? මේ රටේ ඉන්න සහෝදරයින්ට, අයියලට, තාත්තලට මේ ආමන්ත්‍රණය. සිදුහත් කුමරෝ ගිහිගෙයින් නික්මෙන්නට කලින් මහපුරුෂයෙක්. ආරෝහ පරිණාහ දේහයකින් යුක්ත හොඳ තරුණයෙක්. රාහුල කුමරුගේ තාත්තා යශෝදරාවගේ ආදරණීය ස්වාමි පුරුෂයා. ඒ නිසා විවිධ අවස්ථාවලදී සිදුහත් කුමරු දරා ගැනීම, චිත්ත පීඩා ආදියට මුහුණ දීම අපේ තාත්තලට, මේ සමාජයේ ඉන්න පුරුෂ පාර්ශවයට ඉතාමත් වටිනා දෙයක්. බුදුන් වහන්සේ පෙන්වලා දෙනවා යහපත් ගිහි ජීවිතයක් ගත කරන්නට ස්වාමි පුරුෂයෙකුගෙන් භාර්යාවකට ඉටු වෙන්නට ඕන යුතුකම් පහක්. පළවෙනි එක තමයි සම්මාන ණය. තමන්ගේ බිරිඳට ගෞරව කරන්නට ඕනේ. දරුවෝ ඉස්සරහා ළමයින්ගේ අම්මා, දරුවන්ගේ අම්මා, අපේ අම්මා, මේ වගේ ඉතා ආදරණීය වචනවලින්, ගෞරවාන්විත වචනවලින් තමන්ගේ බිරිඳට ආමන්ත්‍රණය කිරීමම ඇයට දිය හැකි ලොකුම සම්මානයක්. ගමට කලින් හිරු මුළු තැන්ගෙට වඩිනා වගේ ගෙදර පළවෙනි මේ දවසේ පළවෙනි කටයුතු ටික ආරම්භ කරන්නේ තමන්ගේ බිරිඳ. ඒ කියන්නේ දරුවන්ගේ අම්මා. ඒ නිසා තාත්තලට පුළුවන් තමන්ගේ බිරිඳට ගෞරවාන්විතව ආමන්ත්‍රණය කරන්න, ගෞරවාන්විතව කතා කරන්න, ගෞරවාන්විතව සලකන්න. ඒ නිසා තමන්ගේ දරුවෝ ඉදිරියේ අම්මට වචනකින්වත් බනින්න එපා. තමන්ගේ දරුවෝ ඉදිරියේ ස්වාමි දියණියට ඉඟියකින්වත් වරදක් වන විදිහේ හැසිරීමක්වත් තියාගන්නට එපා කියලා බුදුරජාණන් වහන්සේ යහපත් ගිහි ජීවිතයක් ගත කරන ස්වාමි පුරුෂයින්ට පෙන්වලා දීලා තියෙනවා. ඒ වගේම තමයි අවමානනාය. අවමානනාය කියලා කියන්නේ කාන්තාවට නැත්තම් ස්ත්‍රියට, ස්වාමි දියණියට අවමන් නොවන ආකාරයෙන් වචන, කායික වේවා, වාචසික වේවා, මානසික වේවා, මේ සියලු ආකාරයේ හැසිරීම පැවැත්විය යුතුයි. ඒ වගේම තමයි අනතිචරියාය. ස්වාමි දියණියගෙන් සන්තුෂ්ටියටපත් නොවි වෙනත් පරදාර ස්ත්‍රියන් සොයා යාම බුදුදහම කිසිසේත්ම අනුමත කරන්නේ නැහැ. ඒ වගේම තමයි ඉස්සරිය වොස්සගේන ඉසුරු පවරා දුන්නට පස්සේ, ඒ කියන්නේ බිරිඳගේ පාර්ශවයෙන් ලැබෙන දායාද, ඉඩම් කඩම්, හරකබාන, මේ දේවල් ආරක්ෂා කිරීම යහපත් ස්වාමියෙකුගේ පරම යුතුකමක් කියලා පෙන්වලා දීලා තියෙනවා. ඒ වගේම තමයි අලංකාරානුපද්දේන. අපේ අම්මලා අක්කලා හරි කැමති විවිධ සුවඳ විලවුන් වර්ග, ආභරණ, ඇඳුම් පැළඳුම් වලට. ඉතින් ස්වාමි පුරුෂයෙකුගේ යුතුකමක් තමයි තමන්ගේ බිරිඳට සතුටට පත් වෙන එවැනි අලංකාරානුපද්දේන කියන දේවල් අරගෙන දීම යුතුකමක් විදියට දහමේ පෙන්වලා දීලා තියෙනවා. ඉතින් මේ සියලු දේවල් සෑම අංශයක්ම බුදුරජාණන් වහන්සේ අපට විස්තර කරලා දෙන්නේ ඒ පෞල් ජීවිතයේ සාර්ථකත්වයට. සාහිත්‍යයේ කියමනක් තියෙනවා, ඇඳක් ගත්තට බෑ, ඒ යහපත නිින්දක් ගන්න බැිනම්. ගෙයක් තිබුණට වැඩක් නැහැ ඒ ගෙදර සතුට නැත්තම්. ඇඳුමක් තිබ්බට වැඩක් නැහැ ඒ ඇඳුම අපිට හරියන්නේ නැත්තම්, අපේ ඇඟට ගැළපෙන්නේ නැත්තම්. ඒ වගේ තමයි යහපත් බිරිඳක්, යහපත් සාමියෙක් නැති ගෙදරක් වැඩිකල් පවත්වාගෙන යන්නට බැරි බව දහමි සඳහන් වෙනවා. ඒ කොයි ආකාරයටද කියලා ඔබට කිව්වොත්, දේවෝ දේවියා සද්දින් සංවසති, දේවෝ ජාවාය සද්දින් සංවසති, ජාවෝ දේවියා සද්දින් සංවසති, ජාවෝ ජාවාය සද්දින් සංවසති කියලා අපිට පෙන්වලා දෙනවා. ඒ කියන්නේ දෙවියෙක් දෙවඟනක් හා ජීවත් වීම, දෙවඟනක් මලමිනියක් හා ජීවත් වීම, මලමිනියක් දෙවඟනක් එක ජීවත් වීම සහ මලමිනියක් මලමිනියක් සමගින් ජීවත් වීම. ඔබ දකින්නැති එවන් පෞල් ජීවිතවල කතා ඕනෑතරම් මේ සමාජය තුළ දැකලා ඇති. ඒ නිසා මේ විපලිසර සමාජයක් තුළ මේ දහමෙන් දෙන මහා සදූපදේශයන් අපේ ජීවිතවලට අරගෙන ඔබේ ජීවිත, ගිහි ජීවිත ගත කරන ඔබ
තමන් සිදුහත් කෙනෙක් විදිහටද තමන්ගේ යශෝදරාවට සැලකන්නේ කොහොමද කියන එක ඔබ තීරණය කරගත යුතුයි. දහමේ පෙන්වල දෙන යහපත්ම පෞල් ජීවිතයක් ගත කරපු උපාසක උපාසිකාවන් දෙන්නෙක් තමයි නකුල මාතා සහ නකුල පිතා. නකුල පිතා කියනවා, මම මේ ජීවිත කාලය තුළ තමන්ගේ නකුල මාතාවට නියපිටින් පහරක් ගහලා නැහැ. බැල්මකින්වත් වරදක් කරලා නැහැ. ඒ වගේ ඔබටත් පුළුවන් ඔබේ සාමි දියණියට ගෞරවාන්විතව ආදරය කරමින් සලකමින් දරුවෝ රැක බලා ගන්න ඇයට ඒ සියලු ගෞරවයන් ලබා දෙන්න. ඒ නිසා සිදුහත් කුමරුතරං කාන්තාවට ඒ නිසි තැන සම තැන ලබා දීපු වෙනත් කෙනෙක් නැහැ. කාන්තාවට බස් එකේ ෂීට් එකක් දෙන්න, ගැබිණි මාතාවකට යම් ඔබ පෝලිමක සිටගෙන ඉන්නවා නම් ඒ ඉදිරි පෙළ ලබා දෙන්න දෙවරක් සිතන්නට එපා. පාර පයින්ද බැරිව ආච්චි අම්මා කෙනෙක් ඉන්නකොට දෙවරක් නොසිතා එයට උදව් කරන්න. පුංචි දියණියක් සමාජය තුළ යම් කිසි වරදකට හසු වෙලා ඉන්නවා නම් ඇයව බේරා ගන්න දෙවරක් නොසිතා උදව් කරන්න. ඔබ සැබෑම පුරුෂයෙක් විදිහට අපිට එවිට හිතන්නට පුළුවන්, දකින්නට පුළුවන්. ඒ නිසා සිදුහත් කුමරු මේ සෑම දෙයක් ගැනම හිතුවා. බුදුරජාණන් වහන්සේ දෙසටක් මිත්‍යා දෘෂ්ටික ආගම් තිබුණු ඉන්දියාවේ ඉපදිලා කාන්තාව වෙනුවෙන් නිදහස අරන් දෙන්න මහා වීරෝදාර කැපකිරීමක් කරපු අප්‍රතිහත ධෛර්යකින් යුක්ත නායකයෙක්. ඒ නිසා කාන්තාව උපන් ගෙයිම මරා දාන රටක සිදුහත් කුමරු බුදුරජාණන් වහන්සේ බවට පත් වෙලා කාන්තා නිදහස අරන් දෙන්න මහා කැපකිරීමක් කළා. ඒ දියණියක් විදිහට, අම්මා කෙනෙක් විදිහට, සහෝදරියක් විදිහට, සමාජ සේවිකාවක් විදිහට, උපාසිකාවක් විදිහට විතරක් නෙමෙයි, පූජනීයත්වයට පත් කරමින් බුද්ධ චීවරය කාන්තාවට පවරමින් මෙහෙණියක් විදිහටත් කාන්තාව පූජනීයත්වයට පත් කළේ මේ ලෝකේ පිරිමියෙක් කියන බව ඔබ තදින්ම වටහා ගත යුතුයි. ඒ නිසා ඔබේ අම්මා, ඔබේ නංගි, ඔබේ ආච්චි අම්මා, ඔබේ සහෝදරිය කියලා හිතන්න මේ සමාජ ජීවත් වෙන අනිත් කාන්තාවන්. එවිට ඔබත් සැබෑම සිදුහත් කෙනෙක් බවට පත්වේවි.